අද අපි දවසේ අවසාන දර්ශනය රූගත කරන ගමන් තියෙන්නේ. මේ මනුක මහත්තයා මොකද කියන්නේ තියෙන්නේ? තාම කාර්ය බහුල, තාම වෙහෙසකාරී. ඕකේ. අම්මා හරි නිදිමතයි. දැන් තේ හදන්න තේ හදන්න යන්නේ ෂූට් එකේදී. අර මේකප් මල්ලිට මොකද දෙන්නේ? දැන් අපි මේවා කොහෙටද දාන්නේ? මේවා දාන තැනක් අපි කියන්න. හරි. TikTok නෙවෙයි. හරි. අපේ ජෙනිති බබාට මොකද හිතෙන්නේ? හොඳයි. වැඩ වැඩි. ඉතින් හලෝ හලෝ. ඔය කේතලේට මොකද වුනේ? කේතලේට හොඳටම මැන්දා. කරන්න දෙයක් නෑ. හලෝ. දැන් නම් නිදිමතයි. හලෝ හලෝ. ඌ මල්ලි ඉන්නවා. ඉතින් ආන්ටිලා ඉන්නවා, නංගි ඉන්නවා. හරි. ටී මල්ලි ඉන්නවා. අඬන අයියත් ඉන්නවා. ඉතින් කලා අධ්‍යක්ෂක එතකොට අපේ මේකප් මහත්තයා. ලොකු දෙනා අයියත් යශා. Hello hello. හරි ලස්සන වැඩක් හෙට අනිද්දා වෙනවා. අපි ලාස්ට් ෂොට් එක ගන්න හදන්නේ. දැන් ජයකෝ තව කවුරු ඉන්නවද? අය ඉන්නවා. උන. පිය පිය එළියේ නේ. මේ ආවා ඒ ආවා. මහත්තයා ඉන්නවා. තියෙනවනේ. ලයිට් සෙටප් එක හදන ගමන් තියෙන්නේ. පිය පිය මහත්තයා හැදිලා ඉන්න දැන්. රැයක් දවාලක් කරන ගමන් ඉන්නවා. මොකද හිතෙන්නේ රැයක් දවාලක් කරන එක ගැන? සොමි. සොමි නේ. ලගිරි හරි එනා ලස්සන වැඩකින් හම්බෙමු. අපි ලාස්ට් ෂොට් එක ගන්නවා ජය වේවා.